පහුගිය කාලේ ඩෙංගු රෝගේ නිසා 100ක් මැරෙනකොට ඒ 100න් 25 දෙනෙක්ම පාසැද්දා. ඒ වගේම මාර්ග අනතුරු ගත්තාම අවම වශයෙන් දවස් 14කට වස්සරයක් අහිංසක දරුවෙක් ජීවිතයෙන් සමු ගන්නවා අපේ රටේ මාර්ග අනතුරු නිසා. මේ තත්ත්වය අවම කරන්න ඔබටත් මටත් අපේ යුතුකම් වගකීම් ඉටු කරන්න ඕන කාලය එළඹිලා අවසන්. පහුගිය වසරවල ත්‍රිරෝද රථ මරණ අඩු වෙලා තිබුණා. මේ අවුරුද්දේක වැඩි ඊටත් වඩා එහාට ගිහිල්ලා අපේ රටේ මහා මාර්ගයේ පයින් ගමන් කරන පුජ්‍යලයන්ගේ මරණ සංඛ්‍යාව වැඩි වුණා. මේ මුළු මරණ වලින් 800ක්ම මියගියේ මහපාරේ ගමන් කරපු. එහෙමනම් ශ්‍රී ලංකාවේ වාහන පැදවීම විතරක් නෙමෙයි මහමග ගමන් කිරීමත් අනතුරුදායක තත්යකට පත් වෙනවා. මේ හැමදේටම රියදුරන්ව වග කියන්න ඕන නැහැ. නමුත් රියදුරන්ට වැඩි කොටසකට වග කියන්න සිද්ධ වෙනවා. මම මේ සංඛ්‍යාලේඛන කතා කරේ ඇයි? මේ මරණ ගැන මම මේ විදියට සිහිපත් කළේ ඇයි? මහමගදී වාහනය පදවනකොට ඔබත් රියදුරේ මමත් රියදුරේ. වාහනය පදවන්නා දොස්තරද නීතිඥයද මහාචාර්යවරයෙක්ද එහෙම නැත්නම් නිකම්ම නිකම් සිවිල් පුරවැසියෙක්ද කියන එක නෙමෙයි ප්‍රශ්නේ. ඒ ආසනේ ඉඳ ගන්නව නම් ඒ හැම කෙනෙක්ම රියදුරු. ඒ රියදුරට ඒ ආසනය පාවිච්චි කරලා මහත්මයෙක් වෙන්න පුළුවන්, මහත්මා රියදුරෙක් වෙන්න. ඒ ආසනේ ක්‍රියා කරමින් මනුස්සකම පිටු දකින්න, මනුස්සකම නොදකින්න පුජ්‍යලෙක් වෙන්න. මෙන්න මේ කරුණු දෙක අතර තමයි දෝලණය වෙන්නේ මහමග රැකවරණය කියන්නේ.